දැන් තියෙන රසම රස කජු මුල. අදින විදින කපන කොටන යුද්ධ පරද්දන වීදිය බණ්ඩාර මුදියන්සේලාගේ දීකිරි ගෙදර විල්සන්. කියන්නකෝ දෙයියනේ කියලා මේකට ලන්සු. රුපියල් 20යි. 20යි. රුපියල් 100යි. රුපියල් 100යි. 500යි. 500යි. අපේ සුමනේ කවියක් කවියක් කියමු, කවියක් කියමු. ගන්නට හිතුණා දෝ සුමනෙට මේ කජු මුල වඩිය පැහෙනවා ඕකගේ ඇල පාමුල. අනේ ගනින් මල්ලි සල්ලි දීලා රස කජු මුල. වඩියට දැම්මොතින් පදමට එනවනේ ගොල. තියාගන්න ඔය කජු මුල. දිව්වා ඌත් දිව්වා. ඔය එකා කසුබු පෙරන ඇල ගාව. ජිනේ. ආ මං දැනගත්තා අලුත්ම සරමක් ඇඳන් එද්දි නල්ල මලේ ඇවිල්ලා ඇති කියලා. කෑ ගහන්න එපා යෝධී. කෑ ගහන්න එපා. ඔය ඉන්නේ මුකුළු කර කර. මං දන්නෙත් නෑ සරමක් අරගෙන කියලා අලුත් එකක්. කීයද ඕක? මේක වැඩි ගාණක් නෑ. 800යි. කීයද? 800යි බොල. රුපියල් 800යි. කජු වල වටිනාකම දන්න අනර්ඝ මනුස්සයෙක්. ඈවරයි දෑවරයි තුන් ඈවරයි. ඒක අවුලක් නෑ 800ට තුන් ඈවර කරා.